කොහොමද print out එකක් ගන්න කියන එක අපි ඔයාලට කියලා දෙනවා. හරි. එතකොට ඒ වගේම print out ගන්නකොට අපි කොයි විදිහටද viewport එකක් දාලා print out ගන්නෙ කොහොමද? normally අපි model tab එකේම තියෙන විදිහට කොහොමද ගන්නෙ? drawing cage එකක් හදාගන්නේ කොහොමද? ඒ දේවලුත් අපි ඔයාලට කියලා දෙනවා. ඊට අමතරව අපි මේ පාඨමාලාව තුළ වාස්තු විද්‍යාත්මක කරුණු ගැන අපි සාකච්ඡා කරනවා විටින් විට යනකොට හවුස් ප්ලෑන් එකක් අඳිනකොට කොයි විදිහටද වාස්තු විද්‍යාව බලපාන්නේ වාස්තු විද්‍යාත්මක කොහොමද සැලසුම නිර්මාණය කරන්න කියන එක අපි මේ පාඨමාලාව කරගෙන යනකොට ඒ කරුණුත් මේ පාඨමාලාවට ඇතුළත් වෙනවා සමහර තැන්වලදී අපි පොඩි පොඩි කරුණු ටිකකුත් ඒකට මේවා කියලා දෙනවා. එතකොට ඊට අමතරව මෙතන සමහරට ඉන්න පුළුවන් quantity surveysලා ඒ අයට කොහොමද මේකෙන් measurement එකක් ගන්නෙ කොහොමද quantities ගන්න පාවිච්චි කරන measurements මොනවද ඒ ගැනත් අපි දල අදහසක් ඔයාලට මේ පාඨමාලාව තුළ ලබා දෙනවා. ඒ වගේම construction knowledge එකත් අපි පළවෙනිම එක අපි දැන් ඊළඟ දවසේ තියෙන්නේ construction පිළිබඳව දැනුමක් ලබා දෙනවා. ඒ කියන්නේ plan එකක් අඳින්න නම් අපි කොහොමද construction එකක් කරන්නේ? ඒ කියන්නේ building එකක් හදන්නේ කොහොමද? මේ building එකට මොනවද අපි foundation එක දාන්නේ කොහොමද? බිත්ති බඳින්නේ කොහොමද? දොර ජනෙල් තියන්නේ කොහොමද? එතකොට වහල ගහන්න ලී තියන්නේ කොහොමද? ඒ ගැනත් අපි ඔයාලට මූලික දැනුමක් අනිවාර්යයෙන්ම ලබා දෙනවා මේ පාඨමාලාවේ building construction පිළිබඳව. එතකොට පඩිපෙළ එන්න ඕන විදිය, columns යන්න ඕන විදිය, beams යන්න ඕන විදිය, ඒ ගැනත් ඒ කියන්නේ construction knowledge එක අපි මේ පාඨමාලාව තුල ඔයාලට ලබා දෙනවා. මේ drawing එකක් කරනවට අමතරව. එතකොට මේ පාඨමාලාව හදාරපුවම ඔයාලට සම්පූර්ණයෙන්ම කවුන්සිලින් සබ්මිට් කරන්න පුළුවන් drawing එකක් අඳින හැටි අපි සම්පූර්ණයෙන්ම මේ පාඨමාලාව තුල ඔයාලට කියලා දෙනවා. ඔයාලා මම හිතනවා ගොඩක් අය මේකට සම්බන්ධ වෙයි මේ සැරේත් කියලා. ඒකට මීට පෙර සම්බන්ධ වෙච්ච අය දන්නවා. ඒ අය සමහර අය තාමත් අපිට කතා කරනවා. ඉස්සෙල්ලා වගේම ඒ මොන හරි ගැටලුවක් තිබ්බොත් එයාලට අපි පාඨමාලාව ඉවර වුණා කියලා නෑ. අනිත් පාඨමාලාව වලට වඩා ගොඩක් වෙනස් අපි මේ රෙකෝඩින් බලලා කරන්න කියලා අපි කියන්නේ. අපි ඒ වෙලාවේ යාළුව අරගෙන අපිට යාළුවට ඒවට අවශ්‍ය උත්තර අපි ලබලා දෙනවා. මම ඔය අද අපේ පාඨමාලාව ගැන මූලික හැඳින්වීමක් කරන්න තියෙන්නේ එච්චරයි. ඒ කියන්නේ අපි තව කරන්න තියෙන දේවල් අපි පාඨමාලාව කරගෙන යනකොට අපි තව කතා කරමු. මම ගැන කියනවා නම් මම චන්දන ජයරත්න. මම දැනට පෞද්ගලික ආයතනයක විදායක ශ්‍රේණි රැකියාවක් කරනවා. වාස්තු විද්‍යාව පිළිබඳ සහ AutoCAD පිළිබඳ වසර ගණනාවක් දේශන තියෙනවා. ඒ වගේම සැලසුම් නිර්මාණය, වාස්තු උපදේශනය, ඒ වගේ දේවලුත් ප්‍රමාණ සමීක්ෂණය ඒ දේවල් කරගෙන යන කෙනෙක්. ඉතින් ඔයාලට අපි දැන් මේ පාඨමාලාවට සම්බන්ධ වුණාම ඔයාලට මගේ නම්බර් එකත් ඔයාලගේ අර ගෲප් එකට ෂෙයා කරනවා. දැන් මේ ලියාපදිංචි වෙන අයට. ඒතර ඕනම වෙලාවක මට කතා කරලා මොනවා හරි තියෙනවා නම් ගැටලුව අහන්න පුළුවන්. ඒ ගැටලුව වලට ඒ වෙලාවෙම උත්තර දෙන්න බැරි වුණොත් මම එයාලට පස්සේ කතා කරලා මම ඒ පිළිතුරු ලබා දෙනවා. ඒ නිසා මේ පාඨමාලාවට සම්බන්ධ වෙයි කියලා හිතනවා ගොඩක් අය. ඒ වගේම මේ වගේ පාඨමාලා ගාස්තුවකට ඇත්තටම අපිට අවශ්‍ය අපේ දැනුම බෙදා දෙන එක තමයි ප්‍රධානම දේ. මොකද ඉස්සර හිටපු දැන් විශේෂ වාස්තු විද්‍යාව වගේ දෙයක් ගත්තොත් ඒ දේවල් අපි කරනකොට ඒ පරණ හිටපු අය අපිට දෙයක් ඉතුරු කරලා තිබ්බ හින්දා තමයි අපි අදටත් ඉගෙන ගන්න. ඒ වගේම තමයි මේ හැම දෙයක්ම අපිත් ඉගෙන ගත්තා වගේම අපිත් මේක බෙදන්න ඕනේ. ඒ හින්දා තමයි අපි තාමත් අඩු මුදලකට මේ වගේ පාඨමාලාවක් කරන්නේ. ඔයාලට මේ පාඨමාලාව හදාරපුවාම තේරෙයි මේ පාඨමාලාව මේ වගේ මුදලකට කරා නේද කියන එකත් මීට වඩා දේවල් ගණන් මීට වඩා ලොකු අධික මිල වෙනවා සමහර ආයතනවල මේ වගේ පාඨමාලා. ඉතින් අද සම්බන්ධ වෙච්චි හැමෝටම මම නැවත වතාවක් පිළිගන්නවා සහ ස්තුතිවන්ත වෙනවා හැමෝටම. මොනවා හරි මේ පාඨමාලාව පිළිබඳ
විස්තරයක් දැනගන්න ඕනි නම් කතා කරන්න ඕනම කෙනෙක් මොන හරි දෙයක් තියෙනවා නම් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. අපි විනාඩි කිහිපයක් ඒ වෙනුවෙන් වෙන් කරමු. එහෙනම් හැමෝටම ස්තුතියි. ඔයාලගේ ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අහන්න. කතා කරන්න ඕන කෙනෙක් කතා කරලා මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පාඨමාලාව පිළිබඳ අහන්න. ඔයාලට මොනවා හරි ඒ පිළිබඳ දැනුවත් වෙන්න ඕන නම් ඒ වගේම මොනවා හරි දෙයක් තව ඇතුළත් වෙන්න ඕනේ නම් මේ පාඨමාලාවට ඒකත් පොඩ්ඩක් ඔයාලා සඳහන් කරන්න. අපි දැන් ඊළඟ දවසේ ඉඳලා පාඩම් පටන් ගන්නවා. ඒ පාඩම් පටන් ගන්න කලින් අපිට පුළුවන් ඒවා ඇඩ් කරන්න ඕනේ නම් ඒ නිසා මොනවා හරි ඒ ගැන දෙයක් තියෙනවා නම් පොඩ්ඩක් කතා කරන්න. පාඨමාලාවේ ගාස්තු ගෙවන විදිය පිළිබඳව mechanical drawing එකක් අඳින්නත් කියලා. මොකද්ද? mechanical drawing එකක් අඳින්නත් කියලා දෙනවද? මට ඔයා කියන දේ පැහැදිලිව ඇහුන්නේ මුල කොටස. mechanical drawing එකක් කියලාද ඔයා ඇහුවේ? මොකද මම මේ ආර්කිටෙක්ට් අනේ කරුණාකරලා ආයෙ ප්‍රශ්න අහන්නකො මට ඇහුන්නේ හරියට. මම mechanical drawing එකක් අඳින්න කියන්නේ mechanical පැත්තෙන් තමයි මම ඉන්නේ. මම workshop එකක් කරන්නේ. ඔව්. එතකොට මට mechanical drawing අඳින්න පුළුවන් මේ විදිහට. අපි මේකෙදි house plan එකක් තමයි අඳින්නේ. නමුත් අපි මුලදී mechanical drawings එක කොටසක් තමයි අපි ඉස්සෙල්ලාම අඳින්නේ. ඔයාට ඒ commands ටික දැනගත්තාම ඔයාට ඕන දෙයක් අඳින්න පුළුවන්. මොකද මේකෙදි අපි කියලා දෙන්නේ drawing එකක් අඳින හැටි අපි කියලා දෙන්නේ. එතකොට ඒ කරලා අපි house plan එකක් කියන එක තමයි drawing එකක් අඳින හැටි. drawing එකට අවශ්‍ය tools ටික ඔක්කොම සහ drawing එකක් අඳින්න අවශ්‍ය editing කරන්න අවශ්‍ය tools ටික අපි ඒ ඔක්කොම කියලා දීලා ඉස්සලාම් පොඩි mechanical drawing එකක් තමයි අපි අඳින්නේ. ඒ ඇඳලා ඊට පස්සේ අපි house plan එකක් කියන එක තමයි අපි මේකේ මූලික පරමාර්ථය විදිහට කරන්නේ. ඔයාට කිසිම ගැටලුවක් නැහැ. මේ tools ටිකයි commands ටික හුරු වුණාම ඔයාට ඔයාගේ mechanical field එකේ ඔයාට අනිවාර්යෙන් අඳින්න පුළුවන්. අපි ඒක ගැන කරගෙන යනකොට යම් යම් දැනුවත් කිරීම කරනවා. මේකේ විශේෂයෙන් හැබැයි අපි ඉලක්ක කරගෙන ඉන්නේ council submit කරන house plan එකක් අඳින එක. ඒම ප්‍රශ්නයක් නෑ ඔයාට. මූලිකව අපි මුල දවස් ටිකේම කරන්නේ drawing එකක් අඳින්න අවශ්‍ය tools ටික කියලා දෙනවා. ඒතර ඒක භාවිතා කරන එක තමයි අපි අර මුලදිත් කිව්වේ. මේක AutoCAD අපි ඉගෙන ගත්තාම අපි ඔයාලට AutoCAD උගන්වන්නේ. ඒතර AutoCAD ඉගෙන ගත්තාම ඒක භාවිතා කරන එක ඔයාගේ අතේ තියෙනවා. ඔයාට ඒක මෙකැනිකල් විදිහට drawing එකක් ඇඳ ගන්න පුළුවන්. ඔයා මෙහෙම හිතන්න ඔයා කාපෙන්ට්‍රි කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා වෙනත් මොනවා හරි ශේෂ්ත්‍රයක ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට පුළුවන් ඔයාට අවශ්‍ය දේ ඔයා වයරින් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට පුළුවන් ඒ අවශ්‍ය ඩයග්‍රෑම් එක ඇඳගන්න ඔයාට අවශ්‍ය drawing එක කරගන්න මේ AutoCAD ඉගෙන ගත්තා. ඒකට අවශ්‍ය drawing එක අඳින්න අවශ්‍ය tools ටික සහ අඳින විදිය අපි කියලා දෙනවා මේ පාඨමාලාව තුල. පැහැදිලි නේද ඔයාලට? ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ පාඨමාලා ගාස්තු ගෙවුවාම අපි මේ තව group එකක් හදනවා. ඒ group එකේ අපි තව දේවල් share කරනවා. drawing එක මේ පාඨමාලාවට අමතරව අපි තව කරුණුත් ඒ group එකට අපි දානවා. අපි කරපු drawings දානවා. එතකොට ඔයාලට blocks drawing වලට අවශ්‍ය blocks ටික දානවා අපි. එතකොට site plans කොහොමද අඳින්නේ? ඒ දේවලුත් මේ පාඨමාලාව යන අතරතුරම අපි දානවා ඒ group එකටත් ඒ එක එක විස්තර.
ඊළඟට AutoCAD software ගන්න විදිය ගැන link එකක් අපි group එකට දාලා තියෙනවා. තවත් මොනවද ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට මේ institute එකේ number එක තියෙනවා 075 521 75 56 කියන number එකට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම WhatsApp group එකේ තියෙන WhatsApp කරන්නත් පුළුවන්. WhatsApp message එකක් යවන්නත් පුළුවන්. ලියාපදිංචි වෙන විදිහත් group එකට දාලා තියෙනවා. අපි නැවතත් WhatsApp group එකට දාන්නම් ඕනෑම දෙයක් දැනගන්න ඕන නම් මේ number එකට call කරාම නැත්නම් message එකක් එවුවහම එයාලා කතා කරලා ඒ අවශ්‍ය විස්තර ලබා දෙනවා. අද ඇත්තටම මේ අපේ connection වලත් සමහරට පොඩි ප්‍රශ්න තියෙනවා වැස්ස නිසා. නැත්නම් ඉතින් එහාට එහෙම ගැටලුවක් වෙන්නේ නැති වෙයි. අද දවසේ රෙකෝඩින් එක අපේ channel එක කරා YouTube channel එක කරා WhatsApp group එකට තමයි දාන්නේ. මෙතනින් එහාට recordings වලට email එකට ලැබෙනවා. ඔක්තෝබර් 25 බදාදා රෑ 8ට පාඨමාලාව ඊළඟට තියෙන එදා දක්වාම ඔයාලා ලියාපදිංචි වෙන්න පුළුවන්. software එක download කරගන්න හරි install කරගන්න හරි ප්‍රශ්නයක් ඒ කාලේ සතියකට තියෙනවනේ. ඒ සතිය ඇතුළත මොන හරි ප්‍රශ්නයක් ආවොත් ඕන වෙලාවක මේ කතා කරන්නත් පුළුවන්. ඊට අමතරව තවත් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් චන්දන මහත්මයාව සම්බන්ධ කරගෙන ඔයාලට දැනගන්නත් පුළුවන්. 25 වෙනකම් මේ විදිහට ලියාපදිංචි වෙන්න ඔයාලට අවස්ථාවක් තියෙනවා. තවත් මොනවද ප්‍රශ්න තියෙනවද? චන්දන මහත්මයා තවත් මොනවද ප්‍රශ්න තියෙනවද? ඔයාලට අහන්න පුළුවන් දැන් මේ වෙලාවේ අහන්න පුළුවන්. හැමෝම අපිත් එක්ක සම්බන්ධ වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් WhatsApp group එකේ මගේ නම්බර් එකක් තියෙනවා, මටත් කතා කරන්න පුළුවන්. නැත්නම් ආයතනයේ නම්බර එක තියෙනවා මේ මෙතන සඳහන්ලා 075යි 12යි 55යි 290. ඒ අංකයට කතා කරලා විස්තර දැනගන්නත් පුළුවන්. ඇත්තට මේ chat එකට දාලා තියෙන නම්බර එක තමයි කතා කරනවා. 075 521 75 56 කියලා නම්බර එක දාලා තියෙන්නේ. මේ chat එකට දාලා තියෙන්නේ. chat එකේ එකට කතා කරා නම් හරි. මොනවා හරි ඔයාලට දැනගන්න අර එක්කෙනෙක් මට මතක මුල වෙලාවේ ඇහුවා සයිට් ප්ලෑන් එක ඩීටේල් ඩ්‍රෝවින්ග්ස් අඳින්න කියලා දෙනවද කියලා. ඒ අනිවාර්යයෙන්ම හවුස් ප්ලෑන් එකක මුල ඉඳලා ප්ලෑන් එකේ ප්ලෑන් එක ෆ්‍රන්ට් එලිවේෂන් එක සයිඩ් එලිවේෂන් එක සෙක්ෂන් එක සයිට් ප්ලෑන් එක ඩෝ වින්ඩෝ ෂෙඩියුල් එක එතකොට කේජ් එක හදාගන්න විදිය ඊළඟට සෙප්ටික් ටැන්ක් සෝකේජ් පිට් එක අඳින විදිය මේ හැම එකක්ම සහ ෆවුන්ඩේෂන් ඩීටේල් කොලම් බීම්ස් වල ඩීටේල්ස් අඳින හැටි ඒ හැම එකක්ම අපි මේ පාඨමාලාව තුළ ඔයාලට කියලා දෙනවා.
වෙනත් මොනවත් ප්‍රශ්න නැත්තම් අපි අදට නවත්තමුද? අද දවසේ ඇත්තටම අපි ඉන්ට්‍රොඩක්ෂන් සෙෂන් එකක් විතරයි. ඊට පස්සේ පන්ති පටන් ගත්තාම කොහොමත් 10 පහ වෙනකන් යනවා නේ විසන්දන. ඔව් 10 11. අනිවාර්යෙන්ම අපි 8 ඉඳලා 10 හමාර වෙනකල් අනිවාර්යෙන් පැය දෙකමාරක් කරනවා. ඒක ඊට වඩා වැඩි වුණත් අඩු වෙන්නේ නැහැ ගොඩක් වෙලාට. අපි අනිත් මොකද මේ හැම දෙයක්ම කියලා දෙන්න කාලය බොහොම අඩු කාලයක් තියෙන නිසා අපිට බොහොම ඉක්මනින් කරන්න වෙනවා. ඒ වගේම හැම කෙනෙක්ම වෙලාවට සම්බන්ධ වෙන්න. මොකද වල මුදල් ගෙවලා මේකට සම්බන්ධ වෙන්නේ අපි ඒ කාලය එතකොට හරි වටිනවා. ඒ නිසා හැමෝම નિયમિત වෙලාවට සම්බන්ධ වෙන්න. මොකද පරක් වුණොත් අපි අනිත් අයගේ කාලය තමයි ඒකෙන් හානියක් වෙන්නේ. ඒ නිසා හැමෝම નિયમિત වෙලාවට සම්බන්ධ වෙන්නත් උත්සාහ කරන්න හැම වෙලාවෙම. මොනවා හරි ගැටලු තියෙනවා නම් ඒක ඉදාට සම්බන්ධ වෙන්න බැරි එහෙම අය අපිට කල්ැතුව දැනුම් දෙන්න. අපි ඒවට ඒ දවසේ රෙකෝඩින් එක අපි එයාලට අනිවාර්යයෙන්ම ලැබෙන්න සලස්වනවා. අපිත් එක්ක ලියාපදිංචින හැමෝටම අපි පන්තියේ එදාට සහභාගී වුණා නැත්නම් ප්‍රශ්නයක් නැහැ. අපි පහුවදාට එයාලගේ ඊමේල්ස් ලිපිනියන් වලට අපි මේ රෙකෝඩින් එක යවනවා. එහෙනම් හැමෝටම ස්තුතියි අද දවසේ සම්බන්ධ වුණාට අපිත් එක්ක දිගටම පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙයි කියලා අපි විශ්වාස කරනවා. මොනවා හරි වලට ගැටලු තියෙනවා නම් අර ආයතනයේ අංකයට කතා කරලා එහෙම නැත්නම් ගෲප් එකේ මගේ අංකෙත් තියෙනවා ඒකට හරි කතා කරලා මොනවා හරි තියෙනවා නම් විසඳ ගන්න තව නැත්නම් WhatsApp message එකක් එවන්න. ඒ තුලින් ඔයාලට මොනවා හරි ගැටලු තවත් තියෙනවා නම් निराකරණය කරගන්න පුළුවන්. එhmenan අපි 25 වෙනිදා නැවත හම්බෙමු කියලා මේ කියගමින් ඔයාලට හැමෝටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. විශ්‍යානක මොනවා හරි කියන්න තියෙනවද ඔයාලට? ඔව් ගොඩක් ස්තුතියි අද දවසේ ඇත්තටම සම්බන්ධ වුණාට. අපේ 25 වෙනිකම් වලට කාලේ තියෙනවා. ඒක වෙද්දී අනිවාර්යයෙන්ම software එක install කරගෙන මෙන්න අපේ software එක version එක ගැනත් කිව්වද මිසන්දන ගැටලුවක් නැහැ නේද ඔය version එක? ඔව් version එක මොකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ මම කිව්වා තමන්ගේ තියෙන එක මොකක් වුණත් අපිට ප්‍රශ්නයක් නැහැ. කමාන්ඩ්ස් ටික අපි හැම කෙනෙකුටම කියලා දෙනවා. අපි අනික ස්ක්‍රීන් එක ෂෙයා කරනවා බලනවා. එතකොට අපිට මොනවා ඔව් ගැටලු තියෙනවා ඒවා කරගන්න පුළුවන්. निराකරණය කරගන්න පුළුවන්. ඔව් install කරද්දී මොකක් හරි ප්‍රශ්නයක් ඔයාලට එනවා නම් මේ ආයතනයේ මේ නම්බර් එකට කතා කරන්න ටක් ගාලා උදව්වක් ගන්න පුළුවන්. install කරන්න ඕන කරන download කරන link එක ඔයාලට WhatsApp group එකට දානවා. ඒ දෙන තවත් ඉස්සර ඕන නම් WhatsApp group එකේ නැති කෙනෙක් හරි ඉන්නවනම් මේ නම්බර් එකට කතා කරන්න. එතකොට ඒත් ඉස්සර ගන්න පුළුවන්. එහෙනම් ගොඩක් ස්තුතියි හැමෝටම සම්බන්ධ වුණාට. ආයතනයේ තවත් පාඨමාලා රාශියක් තියෙනවා. ඒ ගැන ඉස්සර ඔයාලට ඉදිරියේ දැනගන්න පුළුවන්. හැමෝම අපිත් එක්ක සම්බන්ධ වෙයි කියලා හිතනවා. මොකද ලැබෙන අවස්ථාවක් ඔයාලට මේ වගේ දැනුම මේ වකවානුවේ ඇත්තටම දැනුම තමන්ගේ දැනුම වර්ධනය කරගන්න එක තමයි වඩාත් වටින්නේ. ඉතින් මේ වගේ පාඨමාලා ගාස්තුවකට මේ ලොකු දැනුමක් ලබා ගන්න එකම හොඳ අවස්ථාවක් වෙනවා. එහෙනම් හැමෝටම ගොඩක් ස්තුතියි අද සම්බන්ධ වුණාට. සුබ රාත්‍රියක් හැමෝම 25 වෙනි බදාදා ඉඳලා අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉඳී කියලා බලාපොරොත්තු වෙනවා.